හැමෝම සාදරයෙන් පිළිගන්නවා මයින්ඩ් ටෙක් ටියුබ් එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එක ගෙනාවේ අපේ වෛරස් මේකින් එපිසෝඩ් එකේ පළවෙනි වීඩියෝ එක විදියට. අපි දැන් මෙතනින් එහාට දිගටම වෛරස් හදන්නේ කොහොමද කියලා දිගටම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි මේ වෛරස් වලට මුලින්ම කියන්න ඕනේ වෛරස් හැදුවට පස්සේ අපිට ඩේන්ජර් වෛරස් තියෙනවා අපිට ඩේන්ජර් නැති වෛරස් තියෙනවා. ඔය ඩේන්ජර් නැති වෛරස් තමන් කම්පියුටරේ චෙක් කරලා බලවට කමන්නේ. ඒවා හපෝ රීස්ටාර්ට් කරාම කම්පියුටරේ හපෝන් යටතට වෙනවා. ඒත් මේකේ ඩේන්ජර් වෛරස් තියෙනවා. ඒවත් හදන විදිහ කියලා දෙන්නම්. ඔයාලගේ දැනුමට විතරයි මේවා කියලා දෙන්නේ. මේවා වෙන අය කම්පියුටර් වල චෙක් කරන්න ගිහිල්ලා එයාලා කම්පියුටර් වලට හානියක් කරන්න යන්න එපා. ඔයාලගේ දැනගැනීම පිණිස විතරයි මේවා කියලා දෙන්නේ. ඉතින් මේ විදිහට විනිත විදිහට ඔයාලා මේක පාවිච්චි කරලා කියලා හිතනවා. ඔයාලට මේක චෙක් කරන්න ඕන නම් virtual machine එක run කරලා ඒකේ OS එකක් දාලා ඒක චෙක් කරලා බලන්න. virtual machine එක OS එක run කරන විදිහ අපි වීඩියෝ එකක් කරන්නම් ඉස්සරහට. අපි Linux එකේ OS එක run කරන විදිහ කියලා දීලා තියෙනවා. ඕනනම් මම පල්ලෙහා description එකේ link එක දාලා තියන්නම් ඔයාලට බලන්න පුළුවන්. ඉස්සරහට virtual machine එක කොහොමද run කරලා අපි හදන danger virus එකක් check කරලා බලන්න කියලා දෙන්න. මේ එපිසෝඩ් එකත් එක්කම දිගටම හැල්ලා ඉන්න. අද කියලා දෙන්නන්නේ danger virus එක. මේක ඉස්සරම කියන්න ඕනේ. මේක ඔයාලා හැදුවට run කරලා බලන්න එපා. අඩු ගානේ රන් වෙන ෆයිල් එකක් විදිහට සේව් කරලවත් තියන්න එපා කම්පියුටර් එකේ. නෝට්පෑඩ් එකේ කෝඩ් එක සේව් කරලා තියාගන්න. ඕනේ වෙලාවට විතරක් ඔයාලා විදිහට චෙක් කරන වෙලාවකට විතරක් ඒක රන් වෙන ෆයිල් එකක් විදිහට හදලා රන් කරන්න කියලා කියනවා. මේකේ වගකීම් මම බාර ගන්න ඉස්සරම කියන්න ඕනේ. මේක රන් කරගත්තොත් ඔයාලා මේක රන් කරගන්න එපා. හපෝ කියනවා රන් කරගන්න එපා. වෛරස් එක ඔයාලා දැනගැනීම පිණිස විතරයි මේක කියලා දෙන්නේ. ඉතින් මේක blue screen වෛරස් එකක්. අපි එහෙනම් මේක බලමු මේ කොහොමද කෝඩින් කරලා හදාගන්නේ කියලා. ඉස්සරම අපි සුපුරුදු විදිහට notepad එක තමයි මේක කෝඩින් කරන්න යන්නේ. ඉතින් notepad open කරගන්න ඔයාලා search කරලා notepad open කරගන්න පුළුවන්. නැත්නම් windows එකයි R එකයි press කරලා ඒකේ notepad කියලා type කරන්න. ඊට පස්සේ enter කරන්න. එතකොට මේ විදිහට notepad open වෙනවා. හරි ඊට පස්සේ අපි මේකේ තමයි වෛරස් එකේ කෝඩ් එක ලියන්න යන්නේ. මම මේ කෝඩ් එක ලියන්නම්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ කෝඩ් එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒකේ link එකට ගිහිල්ලා කෝඩ් එක copy කරලා වගේ කර දාගන්න. අපෝ කියනවා මේක run කරගන්න නම් එපා. මේ කම්පියුටර් එකට කෙලවෙන වෛරස් එක. එහෙනම් මම මේ කෝඩ් එක ලියන්නම්. කෝඩ් එක ලියන්න ටීට් කරලා දාන්න. දැන් මේ විදිහට මම කෝඩ් එක දීලා ඉවරයි. ඔයාලට පේනවා ඇති කෝඩ් එක දැක්කම මේකෙන් මොකද වෙන්නේ කියලා. මේකෙන් system root එකේ system 32 වල තියෙන drivers delete එක තමයි වෙන්නේ. කෝඩ් එක දැක්කම ඔයාලට පේනවා. ඉතින් drivers delete වුණාම moderate output එකක් එන්නේ. ඉතින් ඒක තමයි blue screen එන්නේ. ඉතින් ඔන්න ආයෙත් කියනවා මේක save කරගත්තට පස්සේ run කරගන්න නම් එපා. මේක save කරගන්න ඕනේ අපි run වෙන file එකක් විදිහට save කරගන්න ඕන නම් මේක save කරගන්න ඕනේ bat file එකක් විදිහට. ඉතින් file ගිහිල්ලා save as යන්න. ඊට පස්සේ ඔයාලට මෙතන ෆයිල් නේම් එක විදිහට ඔයාලට කමෙන්ට් නමක් දෙන්න පුළුවන්. මම blue screen කියලා දෙන්න. ඉතින් මෙතන bat file එකක් විදිහට file extension name එක දෙන්න ඕනේ .bat කියලා. හරි ඊට පස්සේ save as type කියන එකට all file කියන එක දෙන්න. ඊට පස්සේ save දෙන්න. ඔයාලට location එක ඕන දැනත් වරගෙන මම desktop එක දුන්න හින්දා දැන් ඔයාලට පේනවා මේ විදිහට desktop එකේ bat file එක save වෙලා තියෙනවා. මේක run වුණත් කෙලවුණාම තමයි. ඒක හින්දා මේක නම් රන් කරගන්න එපා. මේ විදිහට සේව් කරගන්නත් එපා. මේ විදිහට සේව් කරපු එකක් කොහොමද තියලා තියන්නත් එපා. මම මේ වගේ එකක් සේව් කරලා තියලා තිබිලා මගේ ඉතින් වැරදිලා නන්දා අපෝ කම්පියුටර් ෆෝමැට් කරන්න ඕන. ඉතින් මේ වගේ කන්න තියලා තියන්න එපා. මේක ඩිලීට් කරලා දාන්න. මේක රන් කරගන්න එපා. වක්කීම නම් බාර ගන්න ආයෙත් කියනවා. ඉතින් මේක ඔයාලා සේව් කරගන්න කෝඩ් එක විදිහට විතරක්. ඒ කියන්නේ ෆයිල් ගිහිලා save as යන්න. ඊට පස්සේ ඒකේ මෙතන ඔයාලට ෆයිල් නේම් එක සාමාන්‍ය normal විදිහට දීලා ඒකේ ෆයිල් එක්ස්ටෙන්ෂන් නේම් එකට txt දෙන්න එක text කියන එක. ඊට පස්සේ save දෙන්න. ඉතින් මේ විදිහට ඒකට ඔයාලට කෝඩ් එකේ ડોකියුමන්ට් එක විදිහට තමයි මේක save වෙන්නේ. මේක open කරා. කෝඩ් එක විතරයි open වෙන්නේ. ඔයාලා මේක run කරන වෙලාවට check කරලා බලන්න run කරන වෙලාවට විතරක් bat file එක විදිහට save කරගන්න මේ විදිහට save කරලා එතකන් තියාගන්න. හරි එහෙනම් මේක තමයි ඔයාලට කියලා දෙන්න තියෙන්නේ. ආයෙත් කියනවා රන් කරගන්න නම් එපා.
මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපිත් එක්ක දිගටම රැල්ලා ඉන්න මේ එපිසෝඩ් එක අපි දිගටම කරන්න බලාපොරොත්තු වෙනවා. අපේ මයින්ඩ් ටෙක් ටියුබ් එකට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරොත් අපි දාන අලුත් වීඩියෝ නොටිෆිකේට් ඔයාලා ගාවට මේලාම ගෙන්න ගන්න පුළුවන්. අපේ ප්ලේලිස්ට් එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අපිට thumbs up එකකුත් දෙන්න, like බටන් එක ඔබලා ඔයාලට මේකේ ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ අහන්න. මගේ වීඩියෝ දිගටම බලන්න අපි ඩේන්ජර් නැති වෛරස් ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. කම්පියුටර් රන් කරන්න පුළුවන් ඒවා පොඩි ආතල්ලක් ගන්න පුළුවන් වෛරස් වගේ කෝඩ් කරන්න එන කට්ටිය හැකින් වලටත් ගොඩක් ආසයි හින්දා මෙතනම කියන්න හැකින් ගැන තවත් එපිසෝඩ් එකක් බලන්න යනවා. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ